එහෙමනම් මේ තමයි මා හැමදෙනාටම කියනවා මේ සුන්දර අධ්‍යක්ෂ විඳ ගන්න එන්න අපා එක්වන්න. එහෙමනම් අහන්න සවනින් විඳින්න සදා හදවතින් නරඹන්න දැස් චමු කරන් මේ අපේ උතුම් සංස්කෘතියයි. අපි යමු එන මුල් මංගයට. මේ තමයි මංගල බෙර වාදනය. මංගල බෙර වාදනයේ අතීත කතාවක් තියෙනවා. එදා බුදුන් වහන්සේගේ බුද්ධත්වයට පත් වුණු මොහොතේ බුදුන් වහන්සේ බුද්ධත්වයට පත් වෙලා මුල්ම ධර්ම දේශනාව තමයි දම්සප්පේතුන් සූත්‍රය. එදා පස්වක සාවතුන් දේශනා කරා. ඒ දේශනා කරන මේ මොහොතේදී බුදුන් වහන්සේට එදා නමෝතස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස ගියා වැඳ නමස්කාර කරා. ඒ කොයි මොහොතේද මොන ආකාර දේශනා කරේ? එවනම් බුදුන් වහන්සේට එදා නමෝ ගියා සාතාගිරි යක්ෂයාද, තක්ෂ ගියා රාහු අසුරේන්ද්‍රයාද, භගවතෝ ගියා සතරවරන් දෙවියෝද, අරහතෝ ගියා සත් දේවේන්ද්‍රයාද, සම්මා සම්බුද්දස්ස ගියා සම්පතීනම් බක්ම රාජයා. එදා නමෝතස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස කියනකොට ගාන්ධර්ව දිව්‍ය පුත්‍රයා දෙවන්ත පෙරයක් ඉඳේ බෙදගෙන දෙව්ලොව මනුලොව බඹලොව තුන්ලොවටම එන්න බෙරසක් වාදනය කරා කියලා සම්ප්‍රදායේ බෙර උපදේශ දාන වෙනවා. හොනේ දාබරණවරු මාතුනි සාමේ මල් සමහදතම පිපිපේවා. උතුරේ පේදුරුතුරේ සිට දකුණේ දෙවන්තරට දක්වා වෙසෙන සකල ශ්‍රී ලංකා වාසී පුතුමා දන්තාවටත් ශ්‍රී ලංකා ධර්ණී තලයටත් සාමේ සුනින් සතුටුනා රැළිනන්නන්නට වාසනාව ශක්තිය ධෛර්ය නෝඩුව ලැබේවා. මංගල බෝර වාදනයයි. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. බ්‍රහ්මේන්ද මාදි මකිලං මුනින්දහරි වදනං බුජගප්ප ගබ්බේ සම්බුත භූත සරණං පරමං රසනං ජනාදීනු භාකාරම් දිප්‍රනාදී මහෙස් ප්‍රතිග දොඤ්ඤනාදී වතම් මූලේ නම් යතාරං මහෙස් ප්‍රතිග යනුකේහින් ශස්ත්‍රික් සී සංසාර සාගරයට යෝග්‍ය වන්නා පරම පුරුෂෝත්තම වූ පදුමාසම වූ මහා බ්‍රහ්ම දිව්‍ය රාජයාගේ මුඛ දන්තාග්‍රයෙන් ජනිත වන්නා වූ ව්‍යාංගේ දිව්‍ය පුත්‍රයෝ රඟදී ඉන්ද්‍රයාම්‍ය වාරුම්‍ය සෞම්‍ය
යන මේ සිවුදික් මලා වැඩ සිටන තරාස්ත විරෝධ විරූපාක් වෛශ්‍යවන යන සතරවරම් දෙවි මහරජ දනුවන්ගෙන් වරම්ගෙන සැදූලද වේරිය තුන් වියත් සිව් අඟුල් දිගා එක් වියත් එක අඟුල් පමණ ගුල්මව් වම දකුණ අසමව් සමවගෙන සැදුම් ලද වේරිය කඳ කුමරුය වරපට ගණපතිය මොකයේ සරස්වති යන මෙයින් යුක්තවන්නා වූ පංචගීත තූර්යනාදයක් මෙලොවට පවත්වම්ම සිත්කොට ප්‍රථම කොට උපන් සතර අත ගසා මගුල් වේරිය පටන්ගත්